Hello, good evening. Shall I start? Others will not join, I think. මම පටන් ගන්නද? Yes, you can start. Okay. All right. Good evening to all of you. Now, today we are going to see Please marketing management. Right. Okay, I'll start. Right. Today we are going to see the other part of marketing management. ඒ කියන්නේ එක කොටසක් අපි කලින් බැලුවා මේකේ marketing management එකේ. තව කොටසක් තියෙනවා. ඒක දැන් අද බලමු. Right. So I have put here marketing management part 2, right? So we are going to start with marketing mix. Okay. So we'll see what is marketing mix first. The tools and programs that work together smoothly to carry a marketing plan and reach goals are called the marketing mix, right? දැන් අපි බැලුවා ස්ට්‍රැටජිස් එහෙම ගොඩක් තියෙනවා කියලා. එතකොට මාකටිං එක, ඒ කියන්නේ මාකටිං ප්ලෑන් එක අපි කොහොමද හදාගන්නේ, මොන ස්ට්‍රැටජි යූස් කරලාද හදාගන්නේ අපේ ගෝල්ස් රීච් කරන්න. එතකොට ඒ ස්ට්‍රැටජිස් වලට යූස් කරන කොටස් තමයි අපි කියන්නේ මොකද්ද මාකටිං මික්ස් කියලා, right? So the tools and programs that work together smoothly to carry a marketing plan and reach goals are called the marketing mix. So here we are going to use product, price, promotion and place as marketing mix to reach our goals. Okay, so that's what we call that marketing mix. Marketing mix කියන්නේ මේ හතරම එකට එකතු වෙලා තමයි අපේ goal එක reach කරන්න යන්නේ. ඒ හින්දා තමයි අපි කොහොමද මේක mix කරන්නේ? ඒ කියන්නේ මේ elements ටික. Product, price, promotion, place. මේ elements මේ mix වෙන අර මේ මොකද්ද කියන්නේ කොටස් ටික. ඒ කියන්නේ දැන් product එක කොහොමද ස්ට්‍රැටජි එක රීච් මේ ගෝල් එක රීච් කරන්න මොන විදියෙන්ද අපිට උදව් කරන්නේ? ඒ ටික කොහොමද අපි මික්ස් කරන්නේ කියන එක බලන එක තමයි මාකටිං මික්ස් කියලා කියන්නේ. Right? So the first one we are going to see product. Product තමයි මේ marketing mix එකේ first element වෙන්නේ, right? So the concept of product is the first element in the marketing mix. Right? So it can be anything which is tangible or intangible that has the ability to satisfy a customer's need or want. And product includes physical objects, services, events, or mix of these. එතකොට පළවෙනි element එක අපි බලන්නේ product කියන mix එක. මේ මෙතන තියෙනවා product, price, promotion, place කියලා. So the first one we are going to see is product. Okay, this is the first element, right? So it can be anything. Product කියන්නේ ඒක physical object එකක් වෙන්නත් පුළුවන්, service එකක් වෙන්නත් පුළුවන්. හරිද? එතකොට tangible කියන්නේ අපිට touch කරලා බලන්න පුළුවන්, බර කිරලා බලන්න පුළුවන්, ඒ වගේ දේවල්ට තමයි tangible කියන්නේ. එතකොට බලන්න පුළුවන් ඒක. එතකොට ඒ වගේ tangible product එකක් වෙන්නත් පුළුවන්. එතකොට intangible service එකක්. හරිද? දැන් අර educational service, health service ඒවා තියෙනවනේ, ඒවා අපිට මේ අල්ලලා බලන්න බෑ. එතකොට measure කරන්න බෑ. ඒ වගේ services වෙන්නත් පුළුවන්. So we are telling that it can be anything which is tangible or intangible. එතකොට tangible වෙන්නත් පුළුවන්, intangible වෙන්නත් පුළුවන්. ඒකට ability එකක් තියෙන්න ඕනේ මොනවාද? customers ලගේ need and want satisfy කරන ability එකක් තියෙන්න ඕනේ. So product include product එකක් කියලා කියනකොට ඔයගොල්ලෝ හිතන්න බෑ අර මේ මොකද්ද බලන්න පුළුවන් දෙයක්, ටච් කරන්න පුළුවන් දෙයක් විතරක් තමයි product කියලා කියන්න බෑ අපිට. It can be a physical object or it can be a service or event or mix of any of these, right? All these things we include in the category of product. Okay. So now we have seen a product can be service or a physical object. Now we are going to see how they are different between, different, right? Product, services ඒ දෙකේ තියෙන වෙනස මොකද්ද කියලා තමයි බලන්න යන්නේ, right? එතකොට in terms of tangibility, you can touch a product. Right? You can feel, weigh or smell. Right? Like if we take bread, then you can touch bread, you can feel the smell and you can weigh. බර කිරලා බලන්න පුළුවන්. Right? So that is in terms of tangibility, a product can be a good, we can say in another word, goods කියලාත් කියන්න පුළුවන්. හරිද? එතකොට services we can't touch. බර කිරලා බලන්නත් බෑ, smell කරන්නත් බෑ. In the services in the sense we can tell educational service, health service, communication service, all these comes under services category, right? So in terms of perishability, products you can store for the future use, right? You can store but dal, but rice, everything you can store for future use. But in terms of perishability, services cannot be stored, right? You can't store for future use. දැන් educational service එකක් මං අරගෙන store කරලා තියන්න බෑ future use එකට ඕන වෙයි කියලා. So it cannot be stored, right? And measurability, in terms of measurability, product can be measured, right? In term, like, say in kilograms or grams or in any units you can measure, but services you can't measure, right? So in terms of variability, product is low in variation as is standardized. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට milk powder කියලා ගමුකෝ. Product එකක් milk powder. ඔයාලා ටච් කරලා බලන්න පුළුවන්, ස්මෙල් කරලා බලන්න පුළුවන්, එහෙම තියෙනවා. හරිද? එතකොට milk powder වල varieties ගොඩාක් තියෙනවා. ඒ වුණාට ඔක්කොම එක වගේ. එතකොට varieties ගොඩාක් තිබ්බට අර මේ variability එකක් නෑ. Milk powder හැම එකේම අර ටේස්ට් එක ගොඩාක් වෙනස් වෙන්නේ නෑනේ. එක විදිහටම තමයි තියෙන්නේ. එතකොට ඒකට කියන්නේ standardized. Right? You can't make difference in the taste or anything, but there can be lot of varieties, brand names, right? The product is same because it is standardized, right? But in terms of services, this is not standardized. හරිද? එතකොට මේක වෙනස් වෙනවා. දැන් hair dresser කියලා ගමුකෝ, සැලොන් එකට යනවා නම් hair dresser salons වල service එක වෙනස් වෙන්න ඉඩ තියෙනවා because they are not standardized, right? It is very, how to say, how do you say, differ from each other. දැන් hair dresser වෙන්න පුළුවන්, health service එකක් වෙන්න පුළුවන්. එතකොට ඒක දැන් service එක වෙනස් වෙනවා. So there is a variability in service, right? So ownership, it can be owned. The product can be owned. If I buy a car, then I am the owner of the car, right? I can own the car. But the services you can't own. You just can get the service. එහෙම නේද? දැන් educational service එකක් ඔයාලා ගත්තොත් ඒ service එක මට විතරක් කියලා own කරගන්න බෑ. නේද? එතකොට health service එකත් ඒ වගේ තමයි. ඒ වෙලාවට ඔයාලා consultation එක ගන්නවා. ඒ consultation එක මට ඕන් කරගන්න, ඒ කියන්නේ සල්ලි දීලා කන්සල්ටන්ට් ගන්න බෑ, right? So services cannot be owned. So these are the difference between products and services, right? So we can see the classification of products and services. Products and services, we can divide them into main two categories. One is consumer products and the other one is industrial products. So under the consumer products, there are different categories: convenience products, staple products, impulse products, and emergency products, right? And shopping products is a different one, and specialty goods and unsold goods, right? So in now you can understand here main two things are there, consumer products and industrial products. So under consumer products only these are there, and under industrial products, materials, capital products and services are there, right? One by one we'll see, okay? So consumer product which are ready for consumption, it's a final product. Once you buy, you can consume it. Now, in the picture, you can see there's a t-shirt. It is a final product. When you buy that, you can wear that, right? සල්ලි දීලා ගත්තට පස්සේ ඒකේ use එක අපිට ගන්න පුළුවන් products වලට අපි කියන්නේ consumer products, right? Which are ready for consumption, purchased by the customer for consumption. The final product, we call that consumer products, right? So then next one is, under the consumer product, we have convenience product. So convenience product කියන්නේ frequent purchase. Very little effort. හරිද? ඒ කියන්නේ දැන් නිතරම වගේ ගන්න දේවල්, right? Soap වෙන්න පුළුවන්, toothpaste, toothbrush, ඒ වගේම these packeted things නිතරම වගේ ගන්න දේවල්. හරිද? මේකට very little effort. දැන් මේ ගොඩාක් හිතන්න කඩේට ගියා, දැන් අපිට ඕන කරන බ්‍රෑන්ඩ් එක නැත්තම් තව බ්‍රෑන්ඩ් එකක් අරගෙන එනවා. හරිද? ඒතකොට ගොඩාක් හිතන්න ඕන කරන දේවල් අපි ගිහිල්ලා වෙන බ්‍රෑන්ඩ් එකක් වුණත් කමක් නෑ කියලා අරගෙන එනවා නම් ඒකට කියන්නේ convenience product, right? So next one is staple product, consumed on a daily basis. Fruits, vegetables, bread ඒ වගේ දේවල්. Routine shopping list, හැමදාම තියෙන අපේ shopping list එකේ තියෙන බඩු ටික තමයි මොකද්ද කියන්නේ staple products කියලා කියන්නේ, right? So all of these are final products, right? Final consumption products. Next one is impulse products කියලා එකක් තියෙනවා. හරිද? මේක buys without planning. Super market එකට යනවා අපි ඒ වුණාට ප්ලෑන් කරලා shopping list එකේ ඒක නෑ. මේ ප්ලෑන් කරලත් ගියේ නෑ ඒක ගන්න ඕනේ කියලා. ඒ වුණාට අපි ඒක අරගෙන එනවා. මේක ගොඩාක් වෙලාවට තියෙන්නේ displayed at supermarket checkout counter. සල්ලි දීලා එනවා නේද අර කවුන්ටර් එකේ එක ළඟ තමයි මේවා තියෙන්නේ. ඒ කියන්නේ නිකන් හිතලා ගන්න ඒවා. චොක්ලට් බාර්, මැගසින්ස් අර ෆුඩ් සිටි එකේම කවුන්ටර් ළඟම තමයි තියෙන්නේ චොක්ලට් බාර් වෙනමත් තියෙනවා. කවුන්ටර් ළඟ වෙන මේ පොඩි බාර් චොක්ලට් බාර්ස් තියෙනවා. ඒ වගේම මැගසින්ස් ඒවත් කවුන්ටර් එක ළඟ තමයි තියෙන්නේ. ඒවට කියන්නේ ඉම්පල්ස් ප්‍රොඩක්ට්ස් කියලා. නිකන් ඒ වෙලාවට හිතලා ගන්න දේවල්, right? So these things we buy without planning. Okay. So next there is another product we call that emergency product, right? Urgent need purchase, right? අවශ්‍යතාවය ගොඩාක් අවශ්‍යයි ඒක ඒ වෙලාවට. එහෙම දේවල් ගන්න නම් ඒකට කියන්නේ අපි emergency product කියලා, right? So purchasing umbrellas during rainy season and first aid. මොන හරි තුවාලයක් වුණාම ඉක්මනට ගිහිල්ලා ප්ලාස්ටර් එකක් ගන්න එක. ඒවට කියන්නේ අපි emergency product. Okay. So the other one is shopping product. Okay. So this one is purchased less frequently. නිතරම වගේ ගන්න. And undergo a complex purchase procedure before actual purchase is done. Complex purchase procedure කියන්නේ අපි ගොඩාක් විස්තර හොයනවා. අනිත් අයගෙන් අහනවා. හරිද? ඒ වගේ දේවල් වලට තමයි කියන්නේ. තොරතුරු හොයලා බලලා ගොඩාක් හොයලා බලලා ගොඩාක් ටයිම් ස්පෙන්ඩ් කරලා වියදම් කරලා එහෙම ගන්න ප්‍රොඩක්ට් වලට තමයි අපි කියන්නේ මොකද්ද? Shopping product, right? Now considerable amount and time. You are wasting your time and putting a lot of effort to buy these things. Right? Like car, home appliances, ගොඩාක් විස්තර හොයලා බලලා warranty තියනවාද කියලා බලනවා මේවා ගන්නවා නම්. Home appliances, car ගන්නවා නම් ඒකේ ගොඩාක් දේවල් බලන්න තියෙනවානේ. අනිත් අයගෙන් ඔපිනියන් අහනවා. එතකොට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලනවා. ඒ විදිහට ගොඩාක් එෆර්ට් දාලා ගන්න එක තමයි අපි කියන්නේ shopping product. Right? Next one is specialty goods. These are unique qualities or brand image එකක් තියෙනවා. Unique qualities තියෙනවා. හරිද? දැන් මේකේ දැන් අර shopping product එක, this also car, but here this car is comes under specialty goods because this is a sports car. හරිද? එතකොට unique quality එකක් තියෙනවා ඒකේ. හරිද? ඒ වගේම brand image එකක් තියෙනවා නම් ඒවට කියන්නේ අපි මොකද්ද? Specialty goods, right? Special purchase effort. හරිද? දැන් මේකට special purpose එකක් තියෙනවානේ sports car ගන්න එකට ඔයාලට මොන හරි special purpose එකක් තියෙනවා නම් තමයි ඒක ගන්නෙ. So that's what we call it specialty goods. You have a special purpose to buy this, then you have to devote lot of time. A special purpose එක fulfill වෙන්න ඕනේ නම් අපි devote ගොඩාක් time spend කරනවා. හරිද? Variety information search කරනවා. එතකොට ඊට පස්සේ මේ අනිත් අයගෙන් විස්තර අහනවා, opinions ගන්නවා. ඒ වගේ ගොඩාක් කරලා තමයි අපි මේ specialty goods purchase කරන්නේ. Another example I have given here, this camera photography equipment, right? If you have a special purpose only, you will buy this type of goods. Right now, if you have a special purpose, photography ඔයාලා photographer කෙනෙක් වෙන්න යනවා නම්, නැත්නම් photography business එකක් කරන්න යනවා නම්, එතකොට තමයි මේක ගන්නෙ නේ, නිකන් ගිහිල්ලා ගන්න. Special purpose එකක් තියෙනවා. Then නිකන් කැමරා එකක් අරගෙන ඒ business එක කරන්න බෑනේ. Then you have to search for unique qualities. And brand image. Then you have to spend more time on this to purchase these specialty goods. Okay. Next one is unsought goods. This is a different type of goods. Here, consumer is either unaware or aware of, but typically consider buying. But typically, they don't consider buying, right? Here I have to correct this, right? They don't consider buying. එයාලා දැන් මේ එයාලා දන්නවා සමහරක් වෙලාවට මේ වගේ දේවල් මේ ප්‍රොඩක්ට් තියෙනවා කියලා දන්නවා. සමහරක් වෙලාවට දන්නේ නෑ. එතකොට මේ ගැන අපි අවබෝධ වුණොත් විතරයි මේක ගන්නෙ. Right? ඒ වගේ. The majority of innovations go unnoticed until they are advertised to consumer. Advertise කරොත් විතරයි ගන්නෙ. Life insurance වගේ. දැන් මේ වගේ policies තියෙනවා කියලා අපි දන්නවා. ඒ වුණාට දැන් පොලිසි විකුණන අය ගෙවල් වලට එනවනේ ඒජන්ට්ස්ලා. නැත්තම් ඔයාලා ෆෝන් එකේ over the phone consult කරනවා. කන්සල්ට් කරලා මොනවද කියන්නේ? මෙහෙම ලයිෆ් ඉන්ෂුරන්ස් පොලිසිස් තියෙනවා අපේ ළඟ. මෙන්න මේ විදිහට බෙනිෆිට්ස් තියෙනවා. එහෙම කිව්වොත් විතරයි අපි ඒක ගන්නෙ නේ. නැත්තම් අපි හිතලම ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් ගන්න එක ගොඩක් අඩුයි. හරිද? ඒ වගේ අර මේ කවුරු හරි කිව්වොත් ඇඩ්වර්ටයිස් කරොත් නැත්තම් එඩියුකේට් කරොත් විතරක් ගන්න ප්‍රොඩක්ට්ස් වලට අපි කියන්නේ unsold goods කියලා right? Life insurance reference books පොත් එහෙම දැන් අර if you are doing a degree or masters or anything, some reference books are there. Right, in the university professors used to tell to refer those books. මේවා refer කරලා පාඩම් කරන්න කියලා professors ලා කියනවා. හරිද? එතකොට ඒ වගේ පොත් තියෙනවා කියලා ඒ ප්‍රොෆෙසර් කිව්වාට පස්සේ තමයි අපි දැනගන්නේ. හරිද? කවුරු හරි කිව්වොත් නැත්තම් ඇඩ්වර්ටයිස් කරොත් ඒ වගේ දේවල් වලට කියන්නේ අපි unsold goods. Right? Next one is industrial products, right? These are purchased by manufacturer or industries. දැන් නිකන් customers ලා consumers ලා ඒක ගන්න. It's not a final product, right? Industry එකේ factory owners ලා නැත්තම් business කරන අය විතරයි manufacturing කරන අය හරි නැත්තම් මොන හරි business එකක් පටන් ගන්න ඉන්න අය ඒ වගේ industry එකට ඕන කරන දේවල් ගන්නවා නම් ඒ products වලට කියන්නේ අපි industrial products, right? These are purchased by manufacturer or industries. So these need further processing before consumption could take place, like machinery, raw materials. හරිද? මේක final consumption එකට උදව් වෙන්නේ. හරිද? මේක තියාගෙන අපි මොනවද කරන්න පුළුවන්? Final product එකක් produce කරන්න තමයි පුළුවන්. ඒ වගේ දේවල් වලට කියන්නේ industrial products, right? So in the industrial products, we can say materials, raw materials and manufactured materials and parts. Sometimes raw materials. Now, if it is a garment factory, then the cloth will be raw material, right? And manufactured material, දැන් කියන්නකෝ දැන් මග් printing කරනවා නම් business එකක් මග් printing කරන එක කරනවා නම් එතකොට manufactured material එකක් ගන්න ඕනේ නේ, mugs, plain mugs ටිකක් ගන්න ඕනේ. ඒක අරගෙන තමයි එයාලා printing කරන්න ඕනේ නේ. එතකොට අර නිකන් අර plain mugs ටික manufactured material, right? Then parts, දැන් මොන හරි home appliance එකක් assemble කරනවා නම් හරිද, parts ටික ගෙනල්ලා අපේ මේ එයාලගේ factory එකේ assemble කරනවා නම් අර parts මොකද්ද, materials වෙන්නේ, right? So that comes under materials, right? Next one is capital products. Help in production operations like machinery, that is a capital product, right? And services provided under contract or maintenance repair. දැන් මේවට industries වලට services provide කරනවා නම් machine maintenance, AC machines maintenance, නැත්නම් repair services ඒවා කරනවා නම් ඒක එන්නේ services category යටතේ. හරිද? එතකොට මේ තුනම industrial products, right? Materials, capital products and services. Okay. So in the products, now we have seen the types of product. මෙච්චර වෙලා බැලුවේ මේක types of products, right? Now we are going to see the levels of products, right? A product is made out of 5 levels. එක product එකක් තමයි. එතකොට ඒකේ levels පහක් තියෙනවා, right? So the first one is the core product. Second one is the generic product කියලා කියන්නේ. Next one is expected product. And the fourth one is augmented product, and the last one is potential product. Now we'll see the first one, core product, right? Here refers to the basic ingredient or component of the offering. හරිද? Core product කියන්නේ මේ කස්ටමර් කෙනෙක් ප්‍රොඩක්ට් එකක් ගන්නවා නම් ඇයි ඒ ප්‍රොඩක්ට් එක එයා ගන්නෙ? මොකද්ද එයාගේ බේසික් නීඩ් එක එතනින් ෆුල්ෆිල් වෙන්නේ? ඒක ගැන බලන එක තමයි කෝර් ප්‍රොඩක්ට් කියන්නේ. හරිද? දැන් Coca-Cola එක්කෙනෙක් ගන්නවා නම් ඇයි හදිස්සියේ ඇවිල්ලා එයා Coca-Cola එකක් ගන්නෙ? Because Coca-Cola quenches thirst. තිබා හින්දා වතුර තිබා හින්දා වතුර බොන්න පුළුවන්. එහෙම වතුර බොන්න කැමති නැත්තම් වෙන මොන හරි මේම කූල් ඩ්‍රින්ක් එකක් ගන්නවනේ. නිකන් මම Coca-Cola කියලා ගන්නෙ. හරිද? මොන හරි කූල් ඩ්‍රින්ක් එකක් ගන්නවා නම් ඇයි එයා ගන්නෙ? දැන් ගොඩාක් අවුව සැරයි. වතුර බීලා හරියන්නේ නෑ මොන හරි කූල් ඩ්‍රින්ක් එකක් බොන්න ඕනේ කියලා හිතුවා නම් එතකොට එයා වතුර තිබහයි නම් එතකොට එයා ගන්නෙ මොකද්ද? කොකා කෝලා හරි මොන හරි කූල් ඩ්‍රින්ක් එකක් ගන්නවා. හරිද? එතකොට එයාගේ බේසික් නීඩ් එක ෆුල්ෆිල් වෙන්නේ මොකද්ද? වතුර තිබහ නැති වෙනවානේ. එතකොට ඒ බේසික් නීඩ් එක ෆුල්ෆිල් වෙනවා නම් ඒකට කියන්නේ ඒ ප්‍රොඩක්ට් එකේ core part එක. ඒ බේසික් නීඩ් එක ඒක ෆුල්ෆිල් කරනවා. Right? So refers to the basic ingredient or component of the offering. හරිද? එතකොට අපි ප්‍රොඩක්ට් එකක් හදද්දී අපි හිතන්න ඕනේ මොකද්ද? මොකද්ද මේකේ නීඩ් එක නැත්තම් වොන්ට් එක ෆුල්ෆිල් වෙන්නේ කස්ටමර් ගේ කියන එක හිතලා ඒක හිතේ තියාගෙන ඒක ප්‍රොඩියුස් කරන්න ඕනේ. The first thing you have to remember the core product. හරිද? එතකොට what is the need or want is fulfilled by this product that comes under core product. So the next one ඊට පස්සේ හිතන්න ඕනේ product එකේ ඊළඟ level එක generic product වෙන්න ඕනේ ඒක. හරිද? A basic version of product made up of only those features necessary for its function. හරිද? දැන් මේ වතුර තිබහයි කියලානේ මේක Coca-Cola එක ගත්තේ. හරිද? එතකොට බේසික් නීඩ් එක ෆුල්ෆිල් වෙනවා. ෆුල්ෆිල් කරන බේසික් නීඩ් එක වතුර තිබහ නැති කරන එක නේ. එතකොට ඒකට උදව් කරන එකක් වතුර තිබහ නැති කරන්න උදව් කරන මොන හරි ඉන්ග්‍රීඩියන්ට් එකක් ඒකේ තියෙනවා නම් නැත්තම් එයාව සැටිස්ෆයි කරන ඉන්ග්‍රීඩියන්ට් එකක් එතන තියෙනවා නම් ඒකට කියන්නේ අපි generic product. So this is the second level, right? A basic version of product made up of only those features necessary for its function. හරිද? දැන් මේ I have taken here the Coca-Cola, so I have taken here the other drinks, sweet and fizzy drink. දැන් cool drink එකක් බොන්න ඕනේ කියලා හිතෙනවා. එතකොට රස නැති එකක් බොන්නේ නෑනේ. එතකොට කූල් ඩ්‍රින්ක් එකක් බොන්න ඕනේ කියලා කස්ටමර් හිතනවා. හරිද? එතකොට මොන හරි කූල් ඩ්‍රින්ක් එකක් එයා ගන්නවා. හරි, ඒ කූල් ඩ්‍රින්ක් එක එයාගේ වතුර තිබහ නැති කරනවා. හරිද? එතකොට බලන්නේ මෙතන මේ ඒ ප්‍රොඩක්ට් එක හදන එක්කෙනා ඒ මොනවාද එයාගේ වතුර තිබහ නැති කරන්නේ එයා බොන්නේ. එතකොට ඒ ඩ්‍රින්ක් එකට මොනවාද වැඩිපුර ෆීචර් එකක් එකතු කරොත් එයාගේ සතුට තව වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ සැටිස්ෆැක්ෂන් එක තව වැඩි කරන්න පුළුවන්. එතකොට ඒ ඩ්‍රින්ක් එකට එයා ස්වීට්නස් එක එකතු කරනවා. හරිද? රස කරනවා ඒක. එතකොට කස්ටමර්ගේ සැටිස්ෆැක්ෂන් එක තව වැඩි වෙනවා නේ. එතකොට බේසික් ෆන්ක්ෂන් එකට තව ෆීචර් එකක් එකතු වෙනවා නම් ඒකට කියන්නේ ජෙනරික් ප්‍රොඩක්ට්. ඒක සෙකන්ඩ් ලෙවල් එක. So in the first level you have to satisfy the customer's need. In the second level, you are satisfying the customer's need with an extra feature, right? So here the basic need is fulfilling quenching thirst. That is the basic need is fulfilled by Coca-Cola. For that, you have added another feature, sweetness, right? Here sweetened fizzy drink I have put. The two are the same, I think. මේකත් කූල් ඩ්‍රින්ක් එකක් තමයි, මේකත් කූල් ඩ්‍රින්ක් එකක් තමයි. හරිද? Coca-Cola එකේ අර ස්වීට්නස් එක තියෙනවානේ. එතකොට බේසික් නීඩ් එකට එයා තව එකක් එකතු කරා ෆීචර් එකක්, ඒක ස්වීට්නස්. Okay. දැන් බලන්න expected product. Now set of features customer expect when they buy. හරිද? එයාලා ගන්නකොට තව බලාපොරොත්තු වෙනවලු. බලන්න example, Coca-Cola should be cool. හරිද? දැන් මෙයා ගන්නෙ මොනවටද? අවුව සැරයි කිව්වනේ. අවුව සැරයි. එතකොට වතුර තිබහයි. මං කූල් ඩ්‍රින්ක් එකක් බොන්න ඕනේ කියලා හිතුවා. මොනවාද ගන්නෙ? Coca-Cola තමයි ගන්නෙ. එතකොට ඒකේ ටේස්ට් එකක් තියෙනවා එයා දන්නවා, ස්වීට්නස්. ඒක එක්ස්ට්‍රා ෆීචර් එකක්. තව ෆීචර් එකකුත් එයා බලාපොරොත්තු වෙනවා. හවර්ස් ඇර හින්දා මොකද්ද ඒක කූල් විදියට තියෙන්න ඕනේ. කූල් ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ තියෙන්න ඕනේ. කූල්නස් එකක් තියෙන්න ඕනේ කියලා එයා බලාපොරොත්තු වෙනවා. The customer is expecting. That's what we are telling it, expected product. හරිද? These all of these are level of product. එතකොට product එකක් අපි මේ මොකද්ද හදද්දී එහෙම නැත්නම් මාකට් කරද්දී මොකද්ද බලන්න ඕනේ කස්ටමර්ස්ලා සැටිස්ෆයි වෙන විදියට තියෙන්න ඕනේ නේ. එතකොට මේ සැටිස්ෆයි කරනකොට මේ ලෙවල්ස් ඔක්කොම තිබ්බොත් තමයි කස්ටමර්ස්ලා සැටිස්ෆයි වෙන්නේ. හරිද? ඒ හින්දා තමයි මේ ලෙවල්ස් බලන්නේ අපි. හරි. Now here the expected product, the set of feature customer expects when they buy. That is Coca-Cola should be cool. Okay. Then comes under the fourth level, augmented product. හරිද? මේකත් extra features තමයි. Differentiate the product from its competitors. හරිද? මේකට Coca-Cola උදාහරණේ හරියන්නේ නෑ. දැන් කියමුකෝ තව මොන හරි ප්‍රොඩක්ට් එකක්. ඒක එක්ස්ට්‍රා ෆීචර් එකක් තියෙනවා. හරිද? දැන් ඒක දැන් හෝම් ඇප්ලයන්සස් කියලා කියන්නකෝ. වොෂින් මැෂින් එකක් ගත්තා. හරිද? එතකොට ඒකට ලයිෆ් ටයිම් වොරන්ටි එකක් එනවලු. හරි මොන හරි බ්‍රෑන්ඩ් එකක්. හරි. එතකොට ඒක දැන් ලයිෆ් ටයිම් වොරන්ටි කියන්නේ එක්ස්ට්‍රා ෆීචර් එකක් නේ. එතකොට අනිත් ප්‍රොඩක්ට් වලට වඩා මේක ගොඩක් වෙනස් වෙනවා. Extra feature. That is augmented product, right? එතකොට ඒකට after sales service උත් තියෙනවා. ඒ කියන්නේ මාස 6කට සැරයක් එයාලට කෝල් කරාම වොෂින් මැෂින් එකක් ගත්තා නම් එයාලම ඇවිල්ලා සර්විස් කරලත් අපිට දෙනවා. හරිද? සේල්ස් සර්විස් එකකුත් තියෙනවා. එතකොට බලන්න ඒ වගේ ප්‍රොඩක්ට් තියෙනවා නම් ඒක ගන්න මිනිස්සු ආසයි නේ. එතකොට දැන් ෆෝර්ත් ලෙවල් එකේ අපි මොනවද බලන්න ඕනේ? ඒක එක්ස්ට්‍රා ෆීචර්ස්. ඒ කියන්නේ අනිත් අයට වඩා අපේ යුනික්නස් එකක් මොනවා හරි තියෙනවද කියන එක right? So the next level is potential product. හරිද? This means that to continue to surprise and delight the customers. හරිද? දැන් බලන්න first level එකේ basic need එක fulfill වුණා. හරිද? Second level එකේ extra feature එකක් එකතු වුණා. Third level එකේ customer expect කරන විදිහට අපි product එක දෙනවා. හරිද? Fourth level එකේ අනිත් අයට වඩා වෙනස් එකක් දෙනවා. හරිද? එතකොට මේ ටික විතරක් මදි. මොනවාද කරන්න ඕනේ? Potential product. ඒ කියන්නේ කස්ටමර්ස් ලව හැමදාම සතුටින් අපි ප්‍රොඩක්ට් එක මතක තියෙන විදියට අපි එයාලව මේ රිටේන් කරගන්න ඕනේ. ඒ කියන්නේ keeping competitions and avoiding prices. හරිද? එතකොට වෙන ප්‍රොඩක්ට් එකක් එයාලා ගන්නෙම නෑ. දැන් මේකේ ගොඩාක් මේ මොනවාද ෆීචර්ස් තියෙනවා. ඒ වගේම අන්තිමට අපි මොනවද කරන්නේ? කම්පිටිෂන්ස් තියලා එයාලට ප්‍රයිසස් උත් අවොයිඩ් කරනවා. එතකොට අපේ බ්‍රෑන්ඩ් එකම තමයි එයාලා ගන්නෙ. මෙන්න ෆිෆ්ත් ලෙවල් එකේ මේකත් කරොත් අපිට මාකට් එකේ හොඳටම සස්ටේන් වෙලා ඉන්න පුළුවන්. ඒ කියන්නේ මාකට් ෂෙයා එකක් හොඳටම කැප්චර් කරගන්න පුළුවන්. Right? So we are seeing all these here in the marketing mix. First component is product. හරිද? දැන් මේ ප්‍රොඩක්ට් එක හදන එක්කෙනා විතරක් නෙමෙයි දැන් හැදුවට පස්සේ අපේ කම්පැනි එකේ ඉන්නේ මාකටිං නේ. එතකොට මාකටිං කරනකොට අපේ ප්‍රොඩක්ට් එකේ ඔක්කොම these features තියෙනවද කියලා අපි බලන්න ඕනේ. මේ විදිහට ඔක්කොම features තියෙනවා නම් ඒ කියන්නේ මේ බේසික් නීඩ් එක ෆුල්ෆිල් කරන විදිහට, එක්ස්ට්‍රා ෆීචර් එකක් සැටිස්ෆයි කරන විදිහට, කස්ටමර් එක්ස්පෙක්ට් කරන විදිහට, යුනික්නස් එකක් තියෙන විදිහට, ඊට පස්සේ හැමදාමත් එයාලව අපි රිටේන් කරන විදිහට මොන හරි ඒ එක්ස්ට්‍රා වැඩසටහනක් තියෙනවා නම් විතරයි we can successfully market our product. හරිද? නැත්තම් මේ ෆීචර්ස් අඩුයි නම් අපේ ප්‍රොඩක්ට් එක මාකට් කරන්න අපිට අමාරුයි. ඇයි මාකට් එකේ මේ වගේ තියෙන දේවල් ගොඩාක් තියෙනවානේ. එතකොට අපිට මේ වගේ දේවල් නැත්තම් මාකට් එකේ අපි නිකන්ම එළියට යන්න වෙයි. So we have to see whether we have all these features in the all these levels in the product. අපේ product එකේ මේ ඔක්කොම levels තියෙනවද කියලා මාකට් කරන්න කලින් අපි බලා ගන්න ඕනේ. හරිද? So this is the first component we have seen. Marketing mix එකේ අපි දැන් මේ මොකද්ද product එක ගැන බැලුවා. එතකොට මේ ටික levels තියෙනවා නම් we can easily. But sell the product, market the product in the market, and we can use the strategy, marketing plan to reach our goal, right? So the next one is pricing, right? අනිත් component එක මොකද්ද? Pricing. හරිද? Pricing. මේක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. පොඩ්ඩක් දැන් අපි හිතන්නකෝ දැන් ඔයාලට මාකට් කරන්න ප්‍රොඩක්ට් එකක් තියෙනවා. හරි, දැන් මේ ලෙවල්ස් ඔක්කොම තියෙන ප්‍රොඩක්ට් එකක් තියෙනවා. එතකොට ඊළඟට ප්‍රයිසිං. ඇයි ප්‍රයිසිං වැදගත් වෙන්නේ ඇයි කිව්වොත් රෙවෙනියු එක ඩිසයිඩ් කරන්නේ ප්‍රයිසිං නේද? අපේ ඉන්කම් එක ඩිසයිඩ් කරන්නේ කවුද? ප්‍රොඩක්ට් එක ඩිසයිඩ් කරන්නේ නෑනේ. ප්‍රොඩක්ට් එකට අපි තියෙන ප්‍රයිස් එක තමයි ඩිසයිඩ් කරන්නේ. So this is very important, pricing, right? So price is the only component of the marketing mix that generates revenue. හරිද? ප්‍රයිසිං විතරයි මාකටිං මික්ස් එකේ එකම කම්පෝනන්ට් එක අපිට රෙවෙනියු එකක් හොයලා දෙන එක. අනිත් කම්පෝනන්ට්ස් කොස්ට් එක විතරයි අපිට දෙන්නේ. ප්‍රයිසිං කම්පෝනන්ට් එක විතරයි අපිට ඉන්කම් එකක් දෙන්නේ. Right? So pricing decisions have a significant impact on the level of profitability and competitiveness of firm. නේද? Profit එක ගැන හිතා ගන්න පුළුවන් මේ pricing strategy එක හරියට use කරගත්තොත් විතරයි, right? Pricing is the most important determinant of market demand for goods and services. අනිත් එක, pricing also gives customers confidence in the quality of the goods they purchase. සමහරක් අය කියනවනේ අර මෙහෙම මතයක් තියෙනවනේ ප්‍රයිස් එක වැඩි නම්. හරිද? ප්‍රොඩක්ට් එකට ප්‍රයිස් එක වැඩි නම් ඒක හොඳ ක්වොලිටි. එහෙම කියන අදහසක් තියෙනවනේ. ප්‍රයිස් එක අඩුයි නම් ඒක ක්වොලිටි එක හොඳ නැද්ද කියන අදහසකුත් තියෙනවා. හරිද? දැන් සමහරක් වෙලාවට එකම ටී-ෂර්ට් එක වෙන්න පුළුවන්. හරිද? දැන් ලොකු ෂොප් එකක ගත්තොත් ඒකේ ප්‍රයිස් එක වෙනස්. හරි, ඒකම පේමන්ට් එකේ දාලත් විකුණනවා. ඒකේ ප්‍රයිස් එක අඩුයි. හරිද? ඒ වුණාට දැන් අපි හිතන්නේ මොකද්ද? එකම ටී-ෂර්ට් එක තමයි. අර ලොකු ෂොප් එක AC එකක් AC එහෙම දාලා තියෙන ෂොප් එක ඒ ප්‍රයිස් එක වෙනස්. එතකොට ඒ අපි හිතන්නේ මොකද්ද? ඒකේ හොඳ quality. But the same t-shirt වෙන්න පුළුවන්. හරිද? එතකොට ඒ ෂොප් එකේ විකුණන හින්දා ගාණ වැඩි හින්දා ඒකේ ක්වොලිටි එක වෙනස් කියලා අපි හිතනවා. ඒ ටී-ෂර්ට් එකම දැන් පේමන්ට් එකේ ගත්තොත් චීප්. මේක චීප් නේ. එතකොට මේක ක්වොලිටි එක හොඳ නැද්ද කියලාත් අපි හිතනවා. So pricing තමයි අපිට කොන්ෆිඩන්ස් එකක් දෙන්නේ. ඒ කියන්නේ ක්වොලිටි එක තීරණය කරන්නේ ප්‍රයිස් එක තමයි. තීරණය කරන්නේ කියන්නේ ක්වොලිටි එක ඇත්තටම හොඳ වෙන්න පුළුවන්. දැන් අපේ ඇටිටියුඩ් එක, හරිද? අපේ පර්සෙප්ෂන් එක ඩිසයිඩ් කරන්නේ කස්ටමර්ස් ලගේ පර්සෙප්ෂන් එක ඩිසයිඩ් කරන්නේ pricing strategy, right? So pricing is very important. එතකොට ප්‍රයිස් නිකන් අපි ෆික්ස් කරන්න බෑ. මෙහෙම දැන් කූල් ඩ්‍රින්ක් එකක් හැදුවා අපි රුපියල් 250කට විකුණමු. එහෙම කියලා අපි ප්‍රයිස් එක ඩිසයිඩ් කරන්න බෑ. හරිද? එතකොට බලන්න ඕනේ මොකද්ද කොස්ට් එක. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක හදන්න යන කොස්ට් එක. ඊට පස්සේ කම්පැනි ස්පෙසිෆික් කන්සිඩරේෂන්ස්. අර මං කිව්වේ අර ෂොප් එකට ෂොප් එකේ මිල වැඩි නේ. එතකොට එයාලගේ ෂොප් එකේ බ්‍රෑන්ඩ් නේම් එකක් තියෙනවනේ. ඒවා කන්සිඩර් කරලා තමයි එයාලා ප්‍රයිස් එක මේ ෆික්ස් කරන්නේ. ඊට පස්සේ කම්පිටිටර්ස්ලා අනිත් ෂොප්ස් වල එයාලා මේ වගේ ටී-ෂර්ට් වලට කොච්චරක්ද ප්‍රයිස් දාන්නේ ඒකත් බලන්න ඕනේ. අනිත් එක කස්ටමර් කන්සිඩරේෂන්ස් ඒකත් හිතනවා. දැන් මේ ටී-ෂර්ට් එකට අපි කියමුකෝ සමහරක් ඇඳුම් තියෙනවා එකට එක ලාභයක් තියලා එයාලා විකුණනවානේ. සමහරක් ඇඳුම් එයාලා කොස්ට් එක වෙන්නේ මේ කියමුකෝ 500ක් කියලා. ඒ වුණාට ඒක 1000කට දෙනවා සමහරක් වෙලාවට. ඒ කියන්නේ ඇයි කිව්වොත් 500 600 කියලා දුන්නොත් එහෙම කස්ටමර්ස්ලා මේක ගොඩක් චීප් මේ ක්වොලිටි නෑ කියලා ගන්න නෑ කියලා හිතලා කස්ටමර්ස්ලාගේ පර්සෙප්ෂන් එකත් බලලා එයාලා මිල ෆික්ස් කරන්නේ. හරිද? එතකොට මේ වගේ ෆැක්ටර්ස් ඉන්ෆ්ලුවන්ස් කරනවා ඒක. රයිට්? කොස්ට් එක බලන්න ඕනේ ප්‍රොඩක්ට් එකට යන කොස්ට් එක. ඊට පස්සේ එයාලගේ කම්පැනි ස්පෙසිෆික් කන්සිඩරේෂන්ස් එයාලගේ බ්‍රෑන්ඩ් එකට බ්‍රෑන්ඩ් නේම් එකට හරියන මිල දාන්න ඕනේ. ඊට පස්සේ කම්පිටිටර්ස්ලා දැන් ටී-ෂර්ට් එකට අනෙක් කඩේ මේ 700 නම් ඔයාලා sometimes 750 780 වගේ යන්න පුළුවන් නේ. එතකොට ගොඩාක් අඩු කරන්න 650 වගේ යන්න බෑ. ඒ වගේම 1000 යන්නත් බෑ. එතකොට කම්පිටිටර්ස්ලාත් එක්ක බලලා යන්න ඕනේ මේ ප්‍රයිසිං එක, right?. And as I told, the customer consideration also you have to keep in mind, right? So next one is process of setting the price, right? First you have to identify the pricing objective of the firm, right? ඒ කියන්නේ pricing objective කියන්නේ there are a lot of strategies, right? අපි තීරණය කරන්නේ දැන් කියන්නකෝ දැන් අපේ එක profit oriented organization එකක් නම් හරිද? Profitම තමයි අපේ goal එක. Profit oriented එකක් නම් එතකොට pricing objective එක වෙන්න ඕනේ අපිට profit earn කරන එක නේ. එතකොට ඒක ගැන බලලා අපි profit margin එක decide කරන්න ඕනේ. Sometimes it can be non-profit organization. එයාලා products දැන් අනිත් අයට උදව් කරන්න ඕනේ කියලා මොන හරි business එකක් කරනවා. හරිද? එතකොට එයාලගේ purpose එක වෙන්නේ මොනවාද? Profit earn කරන එක නෙමෙයි නේ. එතකොට එයාලගේ pricing objective එක වෙනස් වෙනවා එතන. හරිද? එතකොට එයාලගේ pricing objective එක profit earn කරන්නේ නැත්තම් එතකොට එයාලට දැන් අර cost එක cover වුණොත් ඇති. පොඩි මාජින් එකක් තිබ්බොත් ඇති කියන මතේනේ ඉන්නේ. එතකොට අපේ ඔබ්ජෙක්ටිව් අනුව අපි මොනවද කරන්න ඕනේ? ප්‍රයිස් එක තීරණය කරන්න ඕනේ. Right? So that is the first process, right? You are deciding your objective, identify pricing objective, right? It can be cost based, right? එතකොට NGO නැත්තම් non profit organization නම් cost එක ගණන් කරලා ඒකට වඩා පොඩ්ඩක් මේ පොඩි profit margin එකක් තියලා විකුණනවානේ. එතකොට profit oriented organization එකක් නම් අර මේ ඔක්කොම හිතලා තමයි එයාලා decide කරන්නේ. මේ කලින් බැලුවා වගේ. මේ ඔක්කොම දැන් company specific consideration, competitors ඒ ඔක්කොම බලලා decide කරනවා. So setting the price, in the process of setting the price, first we have to identify pricing objective of the firm, right? After that, demand analysis, right? Now you have identified the object. Now you are going to analyze the demand for the product. හරිද? මේ product එකට කොච්චරද demand තියෙන්නේ? හරිද? Demand නැති product එකට high price එකක් තියලා වැඩක් නෑනේ. ඒ කොහොමත් ඒකට demand එකක් නෑ. ඒ product එකට කියමුකෝ demand එකක් නෑ. හරිද? එතකොට දැන් කලාතුරකින් වගේ තමයි එකක් මේ විකුණ ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඩිමාන්ඩ් ඇනලයිස් කරලා ඒ වගේ ඩිමාන්ඩ් නැති ප්‍රොඩක්ට් එකට මිල වැඩියෙන් තියලා වැඩක් නෑ. ඒක දැනගෙන ඩිමාන්ඩ් තියෙන ප්‍රොඩක්ට් වලට ඇනලයිස් කරලා profit margin එක set කරගන්න ඕනේ, right? So first of all, you have to identify the objective, then you have to do a demand analysis for the product. Okay. And then if there is more demand, you can keep a high price, right? Now for like අර සමහරක් phone brands තියෙනවා, watch brands තියෙනවා නේද, t-shirt brands තියෙනවා, ඒ වගේම shirt brands තියෙනවා නේද, official shirts වලට ගාන වැඩි නේ, like 6000 5000 වගේ යනවා නේ, එහෙම නේද? Official shirts brand එක Adidas ඒ වගේ brand names තියෙනවා නේද? තියෙනවද? කතා කරන්නේ නෑ නේ කවුරු. Okay. ඔව් මිස්. Right. So ඒකට අනුව ඒක දැන් අර ප්‍රයිස් එක තීරණය කරන්නේ කොහොමද? ඒ ෂර්ට්ස් වලට තියෙන ඩිමාන්ඩ් එක අනුවනේ. So that you have to do a demand analysis, right? After that, demand analysis කරා. හරිද? ඊට පස්සේ estimate production cost. දැන් අර ෂර්ට් එකක් ගත්තා නම් ඒකට යන production cost එක estimate කරන්න ඕනේ. හරිද? එතකොට මේ production cost එක estimate කරොත් විතරයි අපිට මොනවද කරන්න පුළුවන්? මේ profit margin එක set කරගන්න පුළුවන්. හරිද? එතකොට production cost එක මෙච්චරක් යනවා නම් ඒකත් එක්ක අපි බලන්න ඕනේ මොකද්ද? Demand analysis එකත් බලන්න ඕනේ. Right? දැන් කියන්නකෝ production cost එක වැඩියෙන් යනවා. හරිද? No. Right. Production cost එක වැඩියෙන් යනවා. හරි? ඒ වුණාට ඒ product එකට demand එකක් නෑ. But production cost is more than the demand. Demand අඩුයි. ඒ වුණාට ඒ product එකට production cost එක වැඩි. එතකොට දැන් production cost එක වැඩි කියලා අපිට high profit margin එකක් තියන්න බෑ. Why? Because there is no demand for that product. එතකොට එකට එක දැන් ඉන්ටරැක්ට් වෙනවා. හරිද? මේ process එක එකෙන් එකට ඉන්ටරැක්ට් වෙනවා. බලන්න ඕනේ හැමදේම. Right? එතකොට demand analysis එකක් බලන්න ඕනේ. ඊට පස්සේ estimate the production cost එකත් estimate කරලා තියාගන්න ඕනේ. ඊට පස්සේ compare competitors cost and prices. හරිද? මේ ටික ඔක්කොම කරා. ඊට පස්සේ බලන්න ඕනේ මොකද්ද? competitors ලාගේ price එකත් අපි බලන්න ඕනේ. හරිද? එයාලා කොහොමද price එක set කරන්නේ? Right? එතකොට එයාලගේ cost එක කොහොමද? Right? එතකොට එයාලා cost එකට වඩා ගොඩාක් profit margin එකක් තියලා price set කරලා තියෙනවද? ඒ හැමදේම analyze කරන්න ඕනේ. Right? After that, fixed pricing method. ගොඩක් strategies තියෙනවා. Pricing strategies ගොඩක් තියෙනවා. හරිද? Profit margin එක set කරන විදිය. එතකොට ඒකෙන් එකක් තෝරගෙන දැන් cost based ද? හරිද? නැත්තම් අපිට non profit organization නම් එකක් නම් එච්චරක් ඕන නැද්ද? එහෙම pricing methods ගොඩක් තියෙනවා. ඒ ටික බලලා අපි මොකද්ද කරන්න ඕනේ? මේ pricing method එක fix කරගන්න ඕනේ. තෝරගන්න ඕනේ, right? After that only you have to finalize the price. So එතකොට price එකක් set කරද්දි මේ හැමදේම අපි බලන්න ඕනේ. After that only we have to finalize the price. The objective demand analysis, estimation, after that comparing, after that fix the price and finalize the price, right? Then මෙච්චරයි දැන් මේකේ තියෙන්නේ මොකද්ද pricing එකේ. හරිද? දැන් third component එක වෙනවා මේකේ අර මොකද්ද marketing mix එකේ place එක. හරි? Normally we call that distribution in the marketing mix strategy. හරිද? දැන් product එක ගැන බැලුවා, pricing එක ගැන බැලුවා, ඊළඟ එක තමයි මොකද්ද place එක. Right? So one of the primary objective. One of the primary objective of the marketing function is to ensure the customer company's target markets have the most convenient access. දැන් හිතන්නකෝ දැන් හොඳටම මේ ඔක්කොම levels තියෙන විදිහට product එකක් තියෙනවා ඔයාලගේ. හරිද? එතකොට හරි pricing strategy එකක් use කරලා price එකත් ඔයාලා fix කරලා තියෙන්නේ. ඒ වුණාට හරි distribution channel එකක් නැත්තම්, convenience එකක් නැත්තම් ඒ product එක විකුණ ගන්න බැරි වෙනවා. හරිද? ඒ කියන්නේ කස්ටමර්ස්ලාට ඕන වෙලාවකට ඕන විදිහකට ඒක ගිහිල්ලා ඩෙලිවරි කරන්න බැරි නම්, ඩිස්ට්‍රිබියුට් කරන්න බැරි නම් අපිට සක්සස්ෆුලි මේ ප්‍රොඩක්ට් එක විකුණ ගන්න බැරි වෙනවා. So that's what in the marketing mix place is very important. Okay? One of the primary objectives of the marketing function is to, දැන් primary objective එක මොකද්ද marketing function එකේ? Customers ලාට target market එකට අපි reach වෙන විදියට product එක දෙන්න ඕනේ නේ, convenient access. හරිද? දැන් ගොඩාක් අමාරුවෙන් ගිහිල්ලා product එකක් ගන්න ඕනේ නම් එයාලා ගන්න නෑ. ඇයි දැන් ඕන තරම් එයාලට වේස් තියෙනවානේ ගන්න කස්ටමර්ස්ලාට ඔන්ලයින් පර්චේසිං තියෙනවා. හරිද? ඊට පස්සේ දැන් අර ෂොප්ස් ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ දැන් ඉස්සර වගේ පලාතුරකින් වගේ ෂොප් එකක් හම්බෙන්නේ නෑනේ ඕන තරම් ෂොප්ස් තියෙනවානේ. එතකොට ඕන තරම් ඩිස්ට්‍රිබියුෂන් චැනල්ස් තියෙනවා එයාලට ගන්න. එතකොට අමාරුවෙන් ගිහිල්ලා මේක ගන්න ඕනේ කියලා එහෙම නෑ දැන්. දැන් ඉස්සර කාලේ වගේ නෑනේ. ඒ හින්දා අපි මාකටිං කරද්දී අපි ප්‍රයිමරි ඔබ්ජෙක්ටිව් විදියට තියාගන්න ඕනේ මොකද්ද? කස්ටමර්ස්ලාට convenient access එකක් තියෙන්න ඕනේ අපේ product එක ගන්න. That is what is very important in the marketing mix strategy, this distribution channels, right? An effective distribution system should be able to ensure that the right product is delivered to the customer in the right quantity and quality at the right time. හරිද? එතකොට effective distribution system එක මොනවාද ensure කරන්න ඕනේ? ඒ කියන්නේ අපේ distribution system එක දැන් අර product එකක් තියෙනවා, price set කරලා තියෙන්නේ, ඔක්කොම තියෙන්නේ කොහොමද අපි ඒක customers ලට දෙන්නේ? එතකොට right product is delivered to the customer in the right quantity. එයාලා ඕන කරන quantity එකේ ඕන කරන quality එකේ හරි වෙලාවට දෙන්න ඕනේ. හරිද? එතකොට තමයි ඒකේ වටිනාකමක් තියෙන්නේ ඒ ප්‍රොඩක්ට් එකේ. හරි. නැත්තම් ඒ ප්‍රොඩක්ට් එක ආයේ එයාලා පර්චේස් කරන්නේ නැති වෙයි. Right? So the purpose of distribution is to provide convenience for the consumer. හරිද? දැන් purpose එක මොකද්ද මේ marketing mix එකේ distribution එකේ? Provide convenience for the customer. පහසුකමක් තමයි එයාලට දෙන්නේ අපි. හරිද? දැන් මේ වතුර තිබායි කියලා නේද Coca-Cola එකක් ගත්තේ. හරිද? එතකොට එයාට ඕන කරන විදිහට ඔක්කොම ෆීචර්ස් එකේ තියෙනවා. හරි? දැන් එයා ඇවිදගෙන ඇවිදගෙන යනවා එක තැනකවත් කූල් ඩ්‍රින්ක් එකක් නෑ. හරිද? එතකොට අපේ ප්‍රොඩක්ට් එක මාකට් එකට දීලා මේ දාන වැඩක් තියෙනවද? එයාට එක කඩේකවත් ඒ අපේ ප්‍රොඩක්ට් එක ගන්න බැරි නේද? එතකොට එයාට දැන් ඒ වෙලාවට දවල් 12කට Coca-Cola එකක් ඕන වෙලා තියෙනවා. වතුර තිබ්බයි කූල් ඩ්‍රින්ක් එකක් බොන්න ඕනේ. Coca-Cola විතරක් නෙමෙයි ඕනම කූල් ඩ්‍රින්ක් එකක් එයාට බොන්න ඕනේ. එතකොට එයා දැන් අර ලීටර් ගාණක් බොන්නේ නෑනේ. එතකොට බෝතලයක් නේ. Small bottle. That is right quantity. And the quality he prefers cool වෙන්න ඕනේ. Sweetness එකක් තියෙන්න ඕනේ නේද? එතකොට right time එක මොකන්ද? දවල් වෙලාවට එයාට ඕන කරන වෙලාවට ඒක දෙන්න ඕනේ. අන්න එහෙම ඒ ඔක්කොම දේවල් මීට් කරන වෙලාවෙදී ඔයාලා ප්‍රොඩක්ට් එක එයාට දෙනවා නම් right place එකේ right time එකේ දෙනවා නම් අපේ මාකටිං එක success, right? Because he has the convenience නේද? ඒ එයාට වතුර තිබහයි need එක fulfill කරන්න ඕනේ ඕනම කඩේක cool drinks තියෙනවා. එතකොට convenient access එකක් එයාට තියෙනවා අපේ product එක ගන්න. එහෙම තියෙනවා නම් ඒකට කියන්නේ අපි හරි distribution channel එකක් අපිට තියෙනවා කියන එක, right? So you have to remember this, this is the key point, right? Effective distribution system should be able to ensure that the right product, okay, is delivered to the customer in the right quantity. ඕන කරන quantity එකේ දෙන්න ඕනේ. ඒ වගේම ඕන කරන quality එකේ right time එකට දෙන්න ඕනේ. Then that will be successful, right? So the next one is importance of distribution. හරිද? ඇයි මේ distribution channel එක අපිට ඕන වෙන්නේ? හරිද? අපේ ළඟ product තියෙනවා, price එකක් අපි fix කරලා තමයි තියෙන්නේ. එයාලට ඕනේ නම් ඇවිල්ලා ගන්න එහෙම මේ මොකද්ද perception එකේ අපිට ඉන්න බෑ. හරිද? එහෙම හිටියොත් එහෙම මෙන්න මෙතන තමයි අපේ කඩේ තියෙන්නේ. එයාලට ඕන නම් ඇවිල්ලා ගන්න කියන්න ඔන්න ඔහොම අපිට දැන් ඉන්න බෑ. Why? Because the competition is very high. නේද? එහෙම demand අපි demand කරන්න බෑ. අපි ඩිමාන්ඩ් කර කර හිටියොත් මොකද්ද වෙන්නේ? මේ ඩිස්ට්‍රිබියුෂන් චැනල් එකක් අපි දෙන්නේ නැතුව ඩිමාන්ඩ් කර කර හිටියොත් කස්ටමර්ස්ලා වෙන තැනක ඕක ගන්නවා. හරිද? ඒ හින්දා තමයි ඩිස්ට්‍රිබියුෂන් චැනල් එකක් අනිවාර්යෙන් අපිට ඕන වෙන්නේ. It can be online portal එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් door to door selling වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මොනවාද shops outlet ගොඩාක් ඔයාලා ඒ outlets ගොඩාක් ඕපන් කරලා තියෙන්න පුළුවන්. ඒ වගේ ඩිස්ට්‍රිබියුෂන් චැනල් වෙරයිටිස් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතන්න ඕනේ මොකද්ද? ප්‍රොඩක්ට් එකේ ෆීචර්ස් තිබ්බට විතරක් මදි, හරි ප්‍රයිස් තිබ්බට විතරක් මදි. කස්ටමර්ස්ලා කන්වීනියන්ට් විදියට ඒක ගන්න පුළුවන් තැනක් අපි සෙට් කරන්න ඕනේ කියලා කියන්න ඕනේ. සමහරක් ඒවා තියෙනවනේ බලන්නකෝ දැන් ඒ අපි ප්‍රොඩක්ට් එක ඔක්කොම ලෙවල්ස් තියලා හදලා තියෙනවා. ගානත් අඩුවට තියෙනවා. ඒ වුණාට ඒක පර්චේස් කරන්න සමහරක් වෙලාවට ගොඩාක් වියදම් කරන්න වෙයි. හරිද? ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එකේ මිලට වඩා වියදම් කරන්න වෙයි අපි ඕක පර්චේස් කරන්න. සමහරක් ඒවා දැන් අර දැන් අපි ඉන්න තැන ඒ ප්‍රොඩක්ට් එක නැත්තම් පිට රට ඉඳලා ඕඩර් කරලා ඒක ගන්නවා නම් එහෙම නැත්තම් කොළඹ ඉඳලා ඕඩර් කරලා ඒක ගන්නවා නම් සමහරක් වෙලාවට අපි වියදම් කරනවා මේ ඒක ගන්න ඒක පර්චේස් කරන කොස්ට් එක. හරිද? එතකොට එතන කන්වීනියන්ස් එකක් නෑ. මේ ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකේ ගානට වැඩිය ඕක ගන්න පර්චේස් කරන්න අපි වියදම් කරනවා වැඩි. එතකොට ඊළඟ සැරේ අපි ගන්නේ නෑ. හරිද? ළඟ තියෙන ඒකට වගේම ළඟ තියෙන වෙන ප්‍රොඩක්ට් එකක් අපි යූස් කරනවා. හේතුව මොකද්ද? කන්වීනියන්ස් එකක් නෑ එතන. So you have to ඒකයි ඉම්පෝටන්ස් වෙන්නේ ඩිස්ට්‍රිබියුෂන්. හරිද? කස්ටමර් කන්වීනියන්ස් තියෙන්න ඕනේ. හරි? අනිත් එක increased sales. හරිද? දැන් කන්වීනියන්ස් තියනවා නම් දැන් අපි කියමුකෝ කොළඹ තමයි ප්‍රොඩක්ට් එක තියෙන්නේ. එතකොට අපිට ගන්න බෑ. එතකොට එයාලා ඒක ගැන හිතලා අවුට්ලට්ස් ගොඩාක්, හරිද, ඕපන් කරලා තියෙනවා නම් සිටිස් වල එයාලට මොනවද කරන්න පුළුවන්? සේල්ස් ඉන්ක්‍රීස් කරගන්න පුළුවන් වෙයි. හරිද? එහෙම නැත්නම් එයාලගේ ඔන්ලයින් චාර්ජස් අඩු වෙනවා. හරි? ඒක කන්වීනියන්ස් නේ. ඔන්ලයින් චාර්ජස් අඩු වෙනවා. එතකොට ඒක කන්වීනියන්ස් එයාලට. දැන් මේ ප්‍රොඩක්ට් එකේ මිලට වඩා මේ අපි පර්චේස් කරන්න යන වියදම අඩුයි. එතකොට එහෙම ෆැසිලිටි එකක් තියෙනවා නම් අපිට සේල්ස් ඉන්ක්‍රීස් කරගන්න පුළුවන්. එතකොට ඉම්පෝටන්ස් වෙන්නේ මොනවාද? ඩිස්ට්‍රිබියුෂන් චැනල් එක, කස්ටමර් කන්වීනියන්ස් එක. right? එතකොට ඒ ඩිස්ට්‍රිබියුෂන් ඕන වෙනවා සේල්ස් ඉන්ක්‍රීස් කරගන්න. right? Next one is brand building. හරිද? මේ දෙකම තියෙනවා නම් automatically the brand will be built. Right? Customer convenience එක තියෙනවා. හරි? එතකොට sales increase වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ නම හැමෝටම දන්නවා. ඒ කියන්නේ මේ බ්‍රෑන්ඩ් එක හොඳයි. මෙයාලගේ සර්විස් එක හොඳයි. එතකොට එහෙම පර්සෙප්ෂන් එකක් කස්ටමර්ස්ලාගෙන් ඇති වෙලා තියෙනවා නම්, ඒ කියන්නේ හැදිලා තියෙනවා නම් එහෙම පර්සෙප්ෂන් එකක්, එතකොට අපේ බ්‍රෑන්ඩ් එක බිල්ඩ් වෙනවා. හරිද? ආන්න මේ බ්‍රෑන්ඩ් එක හොඳයි කියලා කොහේ ගියත් ඕක හොයනවා. හරි, බ්‍රෑන්ඩ් බිල්ඩින් එකටත් මොනවාද ඕනේ? ඩිස්ට්‍රිබියුෂන් චැනල් එක වැදගත් වෙනවා. හරි. After that, cost savings. හරිද? මං ඉස්සර කිව්වා වගේ අර කලින් කිව්වා වගේ ප්‍රොඩක්ට් එක ගන්නට වඩා පර්චේස් කොස්ට් එක වැඩි නම් මොකද්ද කවදාවත් පර්චේස් කරන්නේ නැහැ. හරිද? එතකොට ඒක අඩුයි නම් පර්චේස් කරන ගාන අඩුයි නම් කොස්ට් එක සේව් වෙනවා. හරිද? කාටද කොස්ට් එක සේව් වෙන්නේ? එයාලටත් කොස්ට් එක සේව් වෙනවා. ගොඩක් සෙල් වෙනවනේ, සේල්ස් ඉන්ක්‍රීස් වෙනවා. එතකොට ප්‍රොෆිට් එක වැඩි වෙනවා. එතකොට කොස්ට් සේවිංස් ඇති වෙනවා. එතකොට කස්ටමර්ස්ලාගේ කොස්ට් සේවිංස් එකකුත් තියෙනවා because the purchasing cost is becoming low. හරිද? So that's what we mean distribution channels in the marketing mix. Okay. So distribution channels here direct selling. හරිද? Direct ඒ කියන්නේ personal selling කියලා කියන්න පුළුවන්. ඒකට හරි. Directly ගිහිල්ලා ඔයාලා විකුණන එක. දැන් අර කියන්න පුළුවන් මේක මොකද්ද? පොලිසි විකුණන්නේ ලයිෆ් පොලිසි. හරිද? ඒජන්ට්ස්ලා එනවනේ, ගෙවල් වලට එනවා. Sometimes you go to insurance offices, sometimes agents එනවා කෝල් කරලා අහනවා. දැන් සමහරක් බැංකු වල ක්‍රෙඩිට් කාඩ් ඕනේද කියලා කෝල් කරලා අහනවා. ඒ වගේ තියෙනවනේ. right? එතකොට direct selling, right? Retailers. ඒ කියන්නේ හෝල්සේල් කෙනා නෙමෙයි රීටේල් ෂොප්. right? Wholesale එක්කෙනාගෙන් අරගෙන රීටේල් අවුට්ලට්ස් තියෙනවා නම් ඒක රීටේලර්ස්. දැන් කියන්නේ ෂැම්පූ හෝල්සේල් විකුණන කොස්මැටික්ස් මොනවා හරි හෝල්සේල් ෂොප්ස් උත් තියෙනවා. එයාලගෙන් අරගෙන රීටේලර්ස් උත් ඒක විකුණනවා. එහෙමනම් ඒක රීටේල්. ඒ කියන්නේ පොඩි පොඩි කඩවල් තියෙනවා නම් ඒක රීටේලර්ස්, right? Wholesale ඒ කියන්නේ ෂිප් එකෙන් පිට රට ඉඳලා එකක් ඉම්පෝට් කරනවා නම් එයාලා ඉම්පෝට් කරලා රීටේලර්ස්ලාට විකුණන්න ස්ටොක් කරලා තියාගෙන ඉන්නවා නම් අර බල්ක් එකේ විකුණනවා නම් පොඩි පොඩි ගානට නෙමෙයි. දැන් ෂැම්පූ එක පැකට් එකක් එක බොටල් එකක් එහෙම නෙමෙයි, බල්ක් ඉන් බල්ක් විකුණනවා නම් ඒ කියන්නේ 1000ක් 2000ක් ෂැම්පූ බොටල්ස් එහෙම විකුණනවා නම් එයාලට හෝල්සේලර්ස් කියලා කියන්න පුළුවන්. ඒකත් ඩිස්ට්‍රිබියුෂන් චැනල් එකක්, right? අනිත් එක ඩිස්ට්‍රිබියුටර්ස්. ඒක දන්නවනේ දැන් අර ඉම්පෝට් කරලා පැකට් කරලා මෙහි විකුණන අය ඉන්නවනේ. ඒ කියන්නේ එයාලා ප්‍රොඩක්ට් එක මෙහි හදන්න ඉම්පෝට් ඉම්පෝට් කරනවා, ඊට පස්සේ පැකට් කරලා මෙහි ඩිස්ට්‍රිබියුට් කරනවා විතරයි. එයාලා ඩිස්ට්‍රිබියුටර්ස්ලා විතරයි. හරි. එහෙම ඩිස්ට්‍රිබියුෂන් චැනල් එකකුත් තියෙනවා. අනිත් එක agents and brokers. I told earlier like insurance එකට තියෙනවා මේ ඒජන්ට්ස්ලා. ඒ වගේම real estate brokersලා ඉන්නවා. ඒවත් distribution channels, right? The most famous thing is online marketplaces. දැන් කාලේ තියෙන famousම distribution channel එක මොකද්ද? Online marketplaces, right? The last one is company owned stores. That's what I told, that outlets, right? McDonald's, right? Pizza Hut. කම්පැනි එකේම අවුට්ලට්ස් ටිකක්. රයිට්, දැන් අර කඳුරට අම්බ්‍රෙල්ලාස් හරි එයාලගේ ෆැක්ටරි එක ඉස්සරහාම අවුට්ලට් එකකුත් තියෙනවා. අර කුඩ විකුණන කඳුරට. හරි. එයාලගේම අවුට්ලට් එකක් තියෙනවා නම් අර ගොඩාක් වෙලාවට මේවා බලන්න පුළුවන් අර ටී ෆැක්ටරි එක ළඟම එයාලගේ දැන් අර කියමුකෝ මටවල ප්ලාන්ටේෂන් කියලා එයාලගේ ටී ෆැක්ටරි එක ළඟම අවුට්ලට් එකක් තියලා වටවල මේ මොකද ටී පැකට්ස් විකුණනවා නම් ඒක කම්පැනි ඕන්ඩ් ස්ටෝර්ස්. අන්න ඕවා distribution channels. Okay. So in the marketing mix, දැන් ඔයාලා කලින් join වුණේ නෑ එයාලට කියන්නම් මං. දැන් මාකටිං මැනේජ්මන්ට් අපි කලිනුත් ටිකක් බැලුවා. හරිද? ඒ කියන්නේ two chapters වගේ බැලුවා. හරිද? මේකෙත් තව two chapters වගේ තියෙනවා. ඒකේ එක් කොටසක් තමයි අද බැලුවේ මාකටිං මැනේජ්මන්ට් part 2 කියලා මං දැම්මේ. හරිද? මේකේ අපි බැලුවේ මාකටිං මික්ස් ගැන. හරිද? මාකටිං මික්ස් මොකද්ද කියලා මෙතන දාලා තියෙනවා product, price, promotion and place. So these three we have covered today, product, price and place. Promotion on Tuesday we will cover up. හරිද? එතකොට product කියන එක මොකද්ද කියලා බැලුවා අපි. එතකොට difference බැලුවා product and services. After that, classification of products and services we have seen, and types of products මං explain කරා. You can go through these notes in the website because those who have joined later. හරිද? And levels of products, it's the important part we have seen. මේ levels ටික තියෙනවා නම් we can easily market a product, right? And after that we have seen pricing strategy, price එකක් කොහොමද fix කරන්න කියන එක, right? Next one we have seen the distribution. That place is very important in the marketing strategy, right? Promotion and the other part we will see in the next class. Then we can finish the marketing management module also. Okay. So I hope you would have understood today's lesson. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද? නෑ මිස්. නෑ මිස්. එහෙනම් good night all of you. See you on Tuesday, right? Good night, miss. Good night.